තමන්ටම කියලා පර්සනල් LC එකක් කරලා කොහොමද ජපානෙන් වාහනයක් ගෙන්න ගන්න එක තනියම කරගන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දැම්මා YouTube එකේ මගේ channel එකේ කොහොමද ඔක්ෂන් එකෙන් බලලා වාහනයක් ගන්න කියලා වීඩියෝ එකක්. එතකොට ඒකේ මම link එක දාලා තියෙනවා. ඒකෙදි මම ඔයගොල්ලන්ට කිව්වා කොහොමද ඔක්ෂන් එක බලලා වාහනයක් සිලෙක්ට් කරගන්නේ, කොහොමද ඒකේ CR එක බලන්නේ, කොහොමද ඔය බජට් එක හදාගන්නේ වගේ කාරණා කිහිපයක් ගැන මම කෙටියෙන් කියලා දුන්නා. ඉතින් ඒකේ කමෙන්ට් තියෙනවා මට රිප්ලයි කරගන්නත් බැරි තරමට කමෙන්ට් තිබ්බා. ඉතුරු ටික මේකේ කරගන්නේ කොහොමද සප්ලයි කෙනෙක් තෝරගන්නේ, ඩොකියුමන්ට් ප්‍රොසෙස් එක කොහොමද, මේ වගේ ගොඩාක් ප්‍රශ්න අහලා තියෙනවා. මම ඒ හැම දෙයකටම කෙටියෙන් මේ වීඩියෝ එකේ උත්තරයක් දෙන්නම් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මේ වාහන මාකට් එකේ යමුනට පස්සේ ටිකක් ලොකු ඉල්ලුමක් තිබ්බනේ. ඉතින් ඒක නිසා මේක අස්සේ ඇඩ්වාන්ස් දාලා ඒව හොරකම් කරන කට්ටිය ඉන්නවා. ඒ වගේම සල්ලි දාලා වාහන ගේන්න එකපාර සල්ලි ටික දීලා ඒවා ඕන තරම් නැති වෙච්ච කට්ටිය ඉන්නවා. මේ වගේ ගොඩක් වංචාවලට අහු වෙච්ච කට්ටිය ඉන්නවා. ඉතින් ඒවා නැති වෙන්න හරියට මේ ප්‍රොසෙස් එක දැනගෙන මේ වැඩේට බැස්සට පස්සේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහනේ. ඔයා ලංකාවේ ඩීලර් කෙනෙක්ගෙන් හරි වෙන සප්ලයර් කෙනෙක්ගෙන් හරි තනියම උනත් ගෙන්නනවා නම් හරි ප්‍රොසෙස් එක හරියට දැනගෙන ඉන්නවා නම් ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට ඔයගොල්ලෝ දන්නවා මෙතනින් වංගු ගහන්න බෑ, මෙතනින් වංගු ගහන්න බෑ, අතනින් ගාන කපන්න බෑ, මෙතනින් ගාන කපන්න බෑ කියලා ඔයා හරියට දන්නවා. අපි යමු කොහොමද මේ වැඩේ කරන්න කියලා බලන්න. ඉතින් අපිත් ලංකාවට වාහන ඉම්පෝට් කරලා දෙනවා. එහෙමයි කියලා අපෙන් ඉම්පෝට් කරගන්න කියන එක නෙමෙයි මේ වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට කියන්නේ. මම ඔයගොල්ලන්ට මේකෙන් පැහැදිලි කරන්නේ මේකේ ප්‍රොසෙස් එක විතරයි. මේකෙදි සමහර ප්‍රොසෙස් එක ඇතුළේ තියෙන ඊටාම සියුම් කාරණාවේ ඉඳලා කියනවා නෙමෙයි. මම බ්‍රීෆ් විදිහට තමයි මේක කියන්නේ. ඉතින් මේකෙදි ඔයගොල්ලෝ පර්සනල් LC එකක් ඕපන් කරලා දැන් ඔන්න ගෙන්න ගන්න යන්නේ. එතකොට ඔයගොල්ලෝ තනියම මේ වැඩේ කරගන්නව නම් ඔයගොල්ලන්ට සප්ලයි කෙනෙක් හොයාගන්න එපයි. ලංකාවේ ඩීලර් කෙනෙක් කරා මේ වැඩේ කරනවා නම් ඔයගොල්ලන්ට ඒගොල්ලොන්ට සප්ලයර්ස්ලා ඉන්නවා. ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට කොහොමද ඔයා සප්ලයි කෙනෙක් හොයාගන්නේ ජපානයේ? ඔයාට පුළුවන් Google කරලා කවුද reputed suppliersලා කියලා බලන්න. ඒගොල්ලෝ කොච්චර වාහන ලංකාවට දාලා තියෙනවද? කොහොමද ඒගොල්ලෝගේ process එක වෙන්නේ? කොච්චර reviews තියෙනවද? ඒ වගේ දේවල් ඕගොල්ලොන්ට බලලා හරි reputed සප්ලයි කෙනෙක් ඕගොල්ලන්ට තෝරගන්න පුළුවන්. ඕගොල්ලෝ උදාහරණයක් විදිහට සප්ලයර්ස්ලා කීප දෙනෙක් කියන්නම්. රාමා DB කියලා ඉන්නවා, ස්ටර්නිල්ලා ඉන්නවා, කෝබෙලා ඉන්නවා. ඒ වගේ ටිකක් reputed කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට කියලා මේ වැඩේ කරගන්න ඕන. ඕගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ. රිස්ක් එක අඩුයි සෑහෙන්න. එතකොට ඕගොල්ලන්ට ඒගොල්ලෝ මේ වැඩේ පැහැදිලි කරලා වෙන්න ඕනේ කොහොමද කියලා දෙන ගමන් ඒගොල්ලෝ වැඩේ කරලා දෙනවා. ඔන්න දැන් හරි ඕගොල්ලෝ සප්ලයි කෙනෙක් තෝරගෙන තමයි මේ වෙනකොට ඉන්නේ. දැන් මම අර කිව්ව විදිහට සප්ලයි කෙනෙක් තෝරගෙන ඉන්නේ. එහෙම නැත්නම් වා කාර් සේල් එකකට හරි ගිහිල්ලා ඒගොල්ලෝ හරහා ඔන්න දැන් ගින්න ගන්න වැඩේ ලෑස්ති කරගෙන ඉන්නේ. ඊට පස්සේ මෙතනදී ඕගොල්ලෝ වාහනයක් තෝරගන්න ඕනේ. මොකක්ද වාහනයක් තෝරගන්න අපි කරන්නේ? මම අර ඕගොල්ලන්ට වීඩියෝ එකේ කියලා දීලා තියෙන විදිහට ඕගොල්ලන්ට ඕන නම් පුළුවන් ඔක්ෂන් එක ඒ සයිට් එකට ලොග් වෙලා ඒ සයිට් එකේ ජපානයේ තියෙන හැම ඔක්ෂන් එකේම උපරිම ඇක්සස් ඕගොල්ලන්ට හම්බෙන්නේ නැහැ. හැබැයි ලිමිටඩ් ඇක්සස් ටිකක් තියෙනවා. ඒකෙන් ඕගොල්ලන්ට වාහනයක් තෝරගන්න පුළුවන්. වාහනේ ඔයගොල්ලෝ CR එක බලන්න ඕනේ. වාහනේ CR එකේ තියෙනවා වාහනේ තොරතුරු ටික. ඒතර මේකෙදි මේ වාහනේ ඩැමේජ් මොනවා හරි තියෙනවද? ස්ක්‍රැච් මාක් තියෙනවද? ඩෙන්ට් තියෙනවද? හැප්පිලා තියෙනවද? රිප්ලේස් කරලා තියෙනවද? මේ වගේ ගොඩාක් දේවල් මේකෙන් බලා ගන්න පුළුවන්. වින් ස්ක්‍රීන් එක මොකක් හරි ඉරක් හරි මොකක් හරි ගිහිල්ලා තියෙනවද? මේ වගේ හැමදේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට මේ පැත්තෙන් දානවා වගේම උදාහරණත් එක පල්ලෙහා දීලා තියෙනවා. එතකොට මේකේදී ඔයගොල්ලෝ ඔක්ෂන් ග්‍රේඩ් 4 වල ඉඳලා වගේවත් වාහනයක් තෝරගන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයගොල්ලන්ට ඒක ලංකාවට දාගන්න කිසි බයක් නැතුව දාගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට ප්‍රී ඉන්ස්පෙක්ෂන් එකේදී ඒක ෆේල් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි හිතමුකෝ A3 එකක්, ඒ කියන්නේ A1 එකක්, U1 එකක් ඔය එකක් තිබ්බට ලොකු ඉෂුව එකක් වෙන්නේ නැහැ. ඒවා ඒ කියන්නේ විසිබල් නැහැ. A2 එකක්, A3 එකක් කියන්නේ සාමාන්‍යයෙන් විසිබල් ස්ක්‍රැච් මාක් එකක්. U2 U3 කියන්නේ විසිබල් ඩෙන්ට් එකක්. ඒ වගේ දේවල් තියෙනවා. ඔයගොල්ලෝ R එකක් ගත්තට කමක් නැහැ. ඒව ගැන දැනුවත් නම් කොතනද හැප්පිලා තියෙන්නේ, මොනවද රිප්ලේස් කරලා තියෙන්නේ, ඒ වගේ දේවල් හරියට දැනගෙන කරන්න ඒවා. නොදැන කරන්න යන්න එපා ඒවා. ඉතින් ඔන්න ඔය වගේ CR එක බලලා දුවපු මයිලේජ් එක බලලා ඊට පස්සේ කලින් ස්ටැටික්ස් බලලා වාහන කීයටද ගිහිල්ලා තියෙන්නේ කියලා බලලා මේ වගේ ගොඩාක් දේවල් අධ්‍යයනය කරලා වාට වාහනයක් තෝරගන්න පුළුවන්. දැන් මේ වාහනේ බිඩ් කරන්න කලින් ඕගොල්ලෝ ඒ සප්ලයර්ට ඇඩ්වාන්ස් පේමන්ට් එකක් කරන්න ඕනේ. සමහර වෙලාවට මේ ඇඩ්වාන්ස් පේමන්ට් එක ලංකාවේ සප්ලයර්ස්ලා, ඒ කියන්නේ ලංකාවේ වා කාර් සේල් එකකට මොකක් හරි එකට ගිහිල්ලා ඒ වැඩේ කරගන්න ඕන. ලක්ෂ 6 4 5 10 ඔය වගේ ගාණක් වෙන්න පුළුවන් ඇඩ්වාන්ස් පේමන්ට් එක. ඉතින් මම අර කලින් කිව්වා වගේ ජපානයේ කෙලින්ම ඩිරෙක්ට් ඔයගොල්ලෝ සප්ලයි කෙනෙක් කරහා මේක ගෙන්න ගන්න ඕන. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ FOB ප්‍රයිස් එක සම්පූර්ණයෙන් දාන්න, නැත්නම් සම් කිසි පර්සන්ටේජ් එකක් දාන්න, ඒ වගේ දේවල් කියන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් ඔයා සප්ලයි කෙනෙක් තෝරගෙන CR එක බලලා වාහනයකුත් තෝරගෙන ඇඩ්වාන්ස් පේමන්ට් එකක් කරලා බිඩ් කරලා වාහනේ අරගෙන තියෙන්නේ. දැන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ සප්ලයර් ප්‍රොෆෝමා ඉන්වොයිස් එකේ වුණා.
මේ ප්‍රොෆෝම ඉන්වොයිස් එක ඔයාගේ බැංක් එකට අරන් ගිහිල්ලා LC එකක් ඕපන් කරගන්න ඕනේ. LC එක ඕපන් කරගන්නකොට ඕගොල්ලෝ ඒ බැංක් එකත් එක්ක ෆැමිලියර් විදිහ අනුව ඔයා හොඳ කස්ටමර් කෙනෙක් නම් ඕගොල්ලන්ට බැංකුවෙන් කියන්න පුළුවන් ෆුල් පේමන්ට් එක දාන්න ඕනේ නෑ. පර්සන්ටේජ් එකක් දාන්න කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ 10 මිලියන් ඕගොල්ලන්ට LC එකකට යනවා ගාන බැංකුවෙන් ගොඩක් වෙලාවට 100ට 110ක් මාජින් එක තියලා තමයි ගන්නේ. මොකද ඒගොල්ලෝගේ බැංක් charges සහ එක්ස්චේන්ජ් රේට් එකේ යම් වෙනස් වීම වලටයි හැම දෙයකටම ගාන තියාගෙන 100ට 110ක් විතර සාමාන්‍යයෙන් තියාගන්නවා. හැබැයි ලංකාවට වාහන එනකම් ඔයා 150ක් දාන්න 30ක් දාන්න 60ක් දාන්න ඔය වගේ පොඩි chance එකක් ගන්න පුළුවන් බැංකුවට කියලා. ඔන්න එතකොට දැන් ඔයා LC එකටත් ඔන්න සල්ලි දාලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට සප්ලයර් ගොඩක් වෙලාවට මේල් එකක් දාන්න පුළුවන් මොන නැවටද ඔයගොල්ලෝගේ වාහනේ එන්නේ. ඒ වාහනේ එස්ටිමේට් ලෑන්ඩින් එක කොයි වගේ කාලෙකද තියෙන්නේ මේ වගේ විස්තර ටිකක් ඔයාට එවයි. ඊට පස්සේ ඔන්න ඔයාගේ වාහනේ ලංකාවට එන්න දවස් කීපයකට කලින් හරි ලංකාවට වාහනේ ඇවිල්ලා දවස් කීපයකට පස්සේ හරි ඔයාගේ ඩොකියුමන්ට් එක ඔයාගේ බැංක් එකට එනවා. ඉතින් වාහනේ ලංකාවට ආවා කියලා තේරුමක් වෙන්නේ නැහැ. ඒ වාහනේ ඩොකියුමන්ට් ටික ආවේ නැත්තම්. මොකද වාහනයක් දාන ඕන කෙනෙක්ට පුළුවන් මේකේ ඩොකියුමන්ට් ටික අනිවාර්යෙන් තියෙන්න ඕනේ වාහනේ අපිට ක්ලියර් කරගන්න නම්. ඉතින් දැන් මේ වාගේ ඩොකියුමන්ට් ටික බැංකුවට ආවට පස්සේ ඔයාට පුළුවන් ගිහිල්ලා වාගේ ඩොකියුමන්ට් ටික බැංකෙන් කලෙක්ට් කරගන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ක්ලියරින් ඒජන්ට් කෙනෙක් හොයාගෙන ඕන තරම් ක්ලියරින් ඒජන්ට්ස්ලා ඉන්නවා. Facebook එකේ ඔයගොල්ලන්ට ගැහුවත් ක්ලියරින් ඒජන්ට්ස්ලා ඉන්නෝ කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳ විශ්වාසදායි ක්ලියරින් ඒජන්ට් කෙනෙක් හොයාගන්න. ඒ හොයාගත්තට පස්සේ ඕගොල්ලන්ට එක්ක පුළුවන් ඔයාට ගිහිල්ලා බැංකෙන් ඒ ටික කලෙක්ට් කරගන්නත් පුළුවන්. නැත්නම් ඒ ක්ලියරින් ඒජන්ට් ගන්න කියලා ලියුමකින් රික්වෙස්ට් කරන්න පුළුවන්. රික්වෙස්ට් කරලා ඒ ක්ලියරින් ඒජන්ට්ට පුළුවන් ගිහිල්ලා ඔයාගේ ඩොකියුමන්ට් එක බැංකෙන් කලෙක්ට් කරගන්න. ඔය දෙවිදිහටම ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ බැංක් එකෙන් ඩොකියුමන්ට් ටික කලෙක්ට් කරගන්න වෙලාවට තමයි ඕගොල්ලොන්ගේ සල්ලි බැංකෙන් කැපෙන්නේ. ඕගොල්ලෝගේ අර සල්ලි කලින් මාජින් account එකකට දාගන්න ඕනේ. ඒගොල්ලෝ ඒ මාජින් account එකට වැඩියෙන්ුත් සල්ලි දාගෙන තියාගත්තා නම් ඕගොල්ලෝගේ LC එකට එවෙල තිබ්බ එක්ස්චේන්ජ් රේට් එක සහ ඒගොල්ලෝගේ charges ඔක්කොමත් එක්ක කැපිලා කීපයක් ඉතුරු වුණා නේද? කියන වගේ සල්ලි ඉතුරු වුණා නම් තවත් මේ මාජින් account එකේ ඒගොල්ලෝ ආයි බැංකුවෙන් ඒක ඕගොල්ලෝගේ normal account එකට refund කරනවා. එතකොට ඔන්න දැන් ඕගොල්ලෝ සප්ලයි කෙනෙක් හොයාගෙන වාහනේ සිලෙක්ට් කරලා ඇඩ්වාන්ස් පේමන්ට් එකක් කරලා වාහනේ අරගෙන ප්‍රොෆෝම ඉන්වොයිස් එක බැංකුවට අරන් ගිහිල්ලා LC එකක් ඕපන් කරලා වාහනේ ඩොකියුමන්ට් එකයි ලංකාවට ඇවිල්ලා ඔයයි ඩොකියුමන්ට් ටිකත් කලෙක්ට් කරගෙන ක්ලියරින් ඒජන්ට් කෙනෙක්ට දීලා තියෙන්නේ. ඉතින් ඔන්න මෙතනදී තවත් වැදගත් පාර්ට් එකක් තමයි ඕගොල්ලෝගේ ඩොකියුමන්ට් ටික ක්ලියර් කරලා තියාගන්න එක. මොකද එහෙම නැත්නම් ඕගොල්ලෝගේ වාහනේ ඕගොල්ලෝ හිතුවට වඩා වැඩි ගාණක් කොස්ට් වෙන්න බලනවා ඩැමරේජ් කෙව්වට පස්සේ. ඉතින් ඕගොල්ලොන්ට ටෙම්පරරි වැට් එකක් ඉස්සෙල්ලාම ගන්න ඕනේ. ඉතින් ටෙම්පරරි වැට් එක ගන්න ඕගොල්ලොන්ට ඉන්ඩියන් රෙවෙනියු එකේ ඔන්ලයින් එක ඇප්ලයි කරලා ටෙම්පරරි වැට් එක ගන්න පුළුවන්. හැබැයි මේ වැඩේ කරන්න නම් ඔයාගේ ටින් නම්බර් එක තියෙන්න ඕනේ. ඔයා LC කරන වෙලාවෙත් ඔයාගේ ටින් නම්බර් එක අනිවාර්යයෙන්ම හදලා තියෙන්න ඕනේ. ඒ ටින් නම්බර් එක හදනකොට ඔයාට පින් නම්බර් එකක් කියලා එකක් එනවා. ඒ පින් නම්බර් එක දවස් 45ක් තමයි වැලිඩ් වෙලා තියෙන්නේ. ඔයා එතකොට කරන්න ඕනේ පින් නම්බර් එක හම්බුනාට පස්සේ ඔයාගේ ටින් එකයි පින් එකයි ගහලා ටැක්ස් ප්‍රොෆයිල් එක ලොග්ඉන් ගියාට පස්සේ ඒ පින් එක චේන්ජ් කරගන්නවා. එතකොට ඒක චේන්ජ් කරගන්න ඕනේ දවස් 45ක් ඇතුළත ඒක චේන්ජ් කරගත්තේ නැත්නම් ඔයාට ආයෙ එකෙන් ලොග් වෙන්න බැරි වෙනවා. මොකද ඒගොල්ලෝ එවන පින් එකෙන් දවස් 45ක් කාලයක් විතරයි දෙන්නේ. එතකොට ආයෙ ඕගොල්ලෝ පින් එකක් ඉෂුව කරගෙන ආයෙත් ඕගොල්ලොන්ටම කියලා පින් එකක් හදාගෙන එහෙම තමයි කරන්නේ. ඒවට ඉතින් සමහර ලාවට ටිකක් කාලයක් යන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ රාජ්‍ය ආයතනයක වගේ වැඩ කරන කෙනෙක් නම් ඕගොල්ලෝ නොදැනුවත්වම ඕගොල්ලොන්ට ටින් එකක් හදලා තියෙන්න පුළුවන්. එතකොට ඒ වගේ වෙලාවදී ඕගොල්ලෝ මේ වාහනයක් බිට් කළා මේ හැමදේම කරන්න කලින් මේ ටින් එකේ තියෙන මේ ඉෂුස් ටික විසඳගෙන ඉන්න ඕනේ. එතකොට ඒකේ පින් එක මොකක්ද? ඔයාගේ ටැක්ස් ප්‍රොෆයිල් එක ලොග් වෙලා බලන්න ඕනේ. මේ වගේ දේවල් ක්ලියර් කරගෙන ඉන්න ඕනේ. ඒ වගේම ඕගොල්ලෝ මේ ටෙම්පරරි වැට් එක ගන්නකොට ඕගොල්ලෝ ටැක්ස් රිටර්න් සබ්මිට් කරලා නැත්නම් ඕගොල්ලන්ට මේ ටෙම්පරරි වැට් එක හෝල්ඩ් වෙනවා ගන්න වෙන්නේ නැහැ. එතකොට ඔයගොල්ලෝ ටැක්ස් රිටර්න් පොවා සබ්මිට් කරලා ක්ලියර් කරගෙන තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න. ඉතින් ඔයගොල්ලෝ මේ ටෙම්පරරි වැට් එක ඇප්ලයි කරනකොට ඔයගොල්ලන්ට ඩොකියුමන්ට් කීපයක් අප්ලෝඩ් කරන්න වෙනවා. උදාහරණයක් විදියට බිල් ඔෆ් ලෑන්ඩින් එක, ඊට පස්සේ කමර්ෂල් ඉන්වොයිස් එක, LC එක, ටෙම්පරරි වැට් ඩික්ලරේෂන් එක වගේ ඩොකියුමන්ට් කීපයක් ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරන්න වෙනවා. ඒ අප්ලෝඩ් කරාට පස්සේ ඕගොල්ලොන්ට ටෙම්පරරි වැට් එක ඕගොල්ලොන්ගේ හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන කරන්නේ කස්ටම් රෙජිස්ට්‍රේෂන් එකට ඕන කරන ඩොකියුමන්ට් ටික. ඔයාගේ පාස්පෝර්ට් සයිස් ෆොටෝ එකක්, ID එක, ඊට පස්සේ ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක, මොබයිල් වෙරිෆිකේෂන් ඔයගොල්ලෝ ඩයලොග් කම්පියුටර් ඕන කෙනෙක්ගේ මොබයිල් වෙරිෆිකේෂන් එකක් ගන්න පුළුවන්. මේ නම්බර් එක ඔයාට අයිති නම්බර් එකක් කියලා වෙරිෆයි කරගන්න ඕනේ. ඒ වගේ දේවල් ටිකක් කරගන්න ඕනේ. ඒ වගේම ඔයාගේ ඇඩ්‍රස් එක වෙනස් නම් ඔයා GS form 1 කියලා එකක් අස්සම් කරගන්න ඕනේ. ග්‍රාම සේවක අස්සම් කරලා ප්‍රාදේශීය ලේකම් සහතික කරලා ඒක ගන්න ඕනේ. ඒ වගේම ටින් සර්ටිෆිකේට් එකත් ඔයා ගාව තියෙන්න ඕනේ.
ඉතින් ඔයා මේ ඩොකියුමන්ට් ටික ඔයාගේ ක්ලියරින් ඒජන්ට් දුන්නාට පස්සේ එයා ඒ වැඩ ටික ඔක්කොම කරලා දෙනවා. දැන් අපි ආයි බලමුකෝ. ඔන්න ඔයා ඉස්සෙල්ලාම සප්ලයි කෙනෙක් තෝරගත්තා. ඊට පස්සේ CR එක බලලා ඔක්ෂන් එකේ වාහනයක් සිලෙක්ට් කරගත්තා. ඇඩ්වාන්ස් පේමන්ට් එක කරා. ඊට පස්සේ එයා සප්ලයි වාහනේ ගන්නවා. ඊට පස්සේ සප්ලයි ඔයාට ප්‍රොෆෝමා ඉන්වොයිස් එකක් එවනවා. ඒ ඉන්වොයිස් එක අරන් ගිහිල්ලා ඔයා බැංකුවට ගිහිල්ලා LC එක ඕපන් කරනවා. LC එක ඕපන් කරනකොම ලොකුවට හිතන්න යන්න එපා. ඒක ඕගොල්ලොන්ට බැංකුවෙන් කියලා දෙයි. LC ඩොකියුමන්ට් ටිකක් තියෙනවා ඇප්ලිකේෂන් එකේ. ඒ ඇප්ලිකේෂන් එක ප්‍රොෆයිල් කරගෙන ඔයාලට අස්සන් ටිකක් දාගෙන ඒ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒකට බය වෙන්න එපා. ඊට පස්සේ ඔගේ වාහනේ ලංකාවට එනවා වගේම ඩොකියුමන්ට් ටිකක් බැංක් කරනවා. ඔයාලට පුළුවන් මේ ඩොකියුමන්ට් ටික කලෙක්ට් කරගන්න. ඒ කලෙක්ට් කරගන්න වෙලාවට ඔයාගේ සල්ලි ටික කැපෙනවා. ඊට පස්සේ ඔයා ටෙම්පරරි වැට් එකක් ඇප්ලයි කරන්න ඕනේ. මම අර කිව්ව ඩොකියුමන්ට් ටික අප්ලෝඩ් කරලා ඔන්න ඊට පස්සේ ඔයා ටෙම්පරරි වැට් එකක් ගත්තා. ඊට පස්සේ අර කස්ටම් රෙජිස්ට්‍රේෂන් එකට ඕන කරන ඩොකියුමන්ට් ටික හදාගෙන ඕගොල්ලෝ දැන් තියාගෙන ඉන්නේ. මොනවද ID වෙරිෆිකේෂන්, ඊට පස්සේ ටින් සර්ටිෆිකට්, ඇඩ්‍රස් වෙරිෆිකේෂන්, මොබයිල් වෙරිෆිකේෂන් මේ වගේ ඔක්කොම ටික දැන් ඔයා හදාගෙන ඉන්නේ. ඉතින් ඒ ටික ක්ලියරින් ඒජන්ට් දුන්නාට පස්සේ ආයේ වැඩ ටික කරනවානේ. ඔයාට ඔයාගේ මොබයිල් නම්බර් එකට තමයි ටැක්ස් එක එන්නේ. අර මොබයිල් වෙරිෆිකේෂන් එකේදී ඔයගොල්ලෝ දුන්න නම්බර් එකට. එහෙම නැත්නම් ඔයාට ක්ලියරින් ඒජන්ට් කියලා ඇසෙස්මන්ට් නෝටිස් එක ඉල්ල ගන්න පුළුවන්. ඒකෙත් ඒ ටැක්ස් නම්බර් එක තියෙනවා. මේක ගෙවන්න යනකොට හැම බැංක් එකම මේක ගෙවන්න දන්නේ නැහැ. සමහර බැංකු දන්නවා. ඇත්තටම සමහර බැංකු දන්නේ නැහැ. එහෙමත් නැත්නම් මේක ලේසියෙන් ඔයාට BOC Flex කියන ඇප් එකෙන් ගෙවන්න පුළුවන්. ඒ වගේම මේක ගෙවනකොට හරියටම ඒ නම්බර්ස් දාලා මේක හරි රුපියලටම මේක ගෙවන්න ඕනේ. නැත්නම් ඒකෙත් වැඩිපුර හෝ අඩුවෙන් ගෙවුවොත් එතනත් කරදර වෙනවා. ඊට පස්සේ ඒවායේ රිවර්ස් කරගන්න එතන ප්‍රශ්න වෙනවා. ඒක නිසා ඒක දැනගෙන කරන්න. නැත්නම් ඔයගොල්ලෝ ක්ලියරින් ඒජන්ට් දෙන්න පුළුවන්. එයා විශ්වාසදායී නම් ඒ ක්ලියරින් ඒජන්ට් එතකොට ඒ වැඩේ කරලා දෙනවා. ඉතින් ඊට පස්සේ ක්ලියරින් ඒජන්ට් එන්ට්‍රි දැම්මට පස්සේ එයා ඒ වාහනේ ක්ලියර් කරලා ඔන්න දැන් යාඩ් එකට වාහනේ දාලා තියෙන ගන්න පුළුවන් කියලා කියනවා. සාමාන්‍යයෙන් ක්ලියරින් ඒජන්ට් කෙනෙක් රුපියල් 45000ත් 55000ත් අතර වගේ මුදලක් ගන්නවා මේ වැඩ ටික කරන්න. ඉතින් ඕගොල්ලෝ දැන් ඔන්න වාහනේ අතර අරගෙන තියෙන යාඩ් එකෙන් දැන් ඕගොල්ලොන්ට තියෙන RMB රෙජිස්ට්‍රේෂන් එක කරගන්න. ඕගොල්ලෝ පර්සනල් LC ඕපන් කරපු එකක් නිසා අනිවාර්යෙන් LC එකේ නම තියෙන කෙනාගේ නමටම ෆස්ට් රෙජිස්ට්‍රේෂන් එක කරගන්න ඕනේ. ඒ වගේ මේක මාස 3ක් ඇතුළත වෙන්නත් ඕන. නැත්නම් ඕගොල්ලොන්ට ෆයින් එකක් වදිනවා. දඩ මුදලක් ගෙවන්න වෙනවා මේක රෙජිස්ට්‍රේෂන් කරන්න යනකොට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ජපානයෙන් වාහනයක් ලංකාවට ගෙන්න ගන්න. මම ආයි පාරක් ඕගොල්ලොන්ට පැහැදිලි කරන්නම් මේ ටික පොඩ්ඩක් කෙටියෙන් ටක් ගාලා පියවරයන් ටික. සප්ලයි කෙනෙක් හොයාගන්නවා. සප්ලයි කෙනෙක් හොයාගත්තට පස්සේ වාහනයක් අපි සිලෙක්ට් කරගන්න ඕනේ. අර මම ඕගොල්ලන්ට කිව්ව සයිට් එකේ රෙජිස්ටර් වෙලා වාහනයක් බලලා CR එක බලලා හරි වාහනයක් තෝරගෙන ඒ වාහන වල යන ඇවරේජ් ගණන් බලලා මෙන්න මේ ගානට එනකම් මේ වාහනේ බිට් කරන්න කියලා ඕනනම් කියලා වාහනයක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඇඩ්වාන්ස් පේමන්ට් එක කරන්න ඕන ඕගොල්ලෝ වාහනේ ගන්න කලින්. ඊට පස්සේ ඔගොල්ලෝ සප්ලයි වන ප්‍රොෆෝමා ඉන්වොයිස් එක අරගෙන බැංක් එකට යන්න ඕනේ. බැංක් එකට දීලා LC එක ඕපන් කරගන්න ඕනේ. LC එක ඕපන් කරාට පස්සේ වාහනේ එනවා. ඊට පස්සේ වාහනේ ලංකාවට එනවත් එක්කම ඩොකියුමන්ට් සෙට් එකක් එනවා. දවස් කීපයකට කලින් හරි පස්සේ හරි ඒ ඩොකියුමන්ට් සෙට් එක ඔයගොල්ලෝ කලෙක්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලෝගේ බැංක් එකෙන් සල්ලි කැපෙනවා. ඊට පස්සේ ආයේ ඩොකියුමන්ට් සෙට් එක ගත්තට පස්සේ ඔයගොල්ලෝ ක්ලියරින් ඒජන්ට් කෙනෙක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒක සම්බන්ධ කරගෙන ඔයගොල්ලොන්ට තනියම උනත් ටෙම්පරරි වැට් එකක් ඇප්ලයි කරන්න පුළුවන්. නැත්නම් ක්ලියරින් ඒජන්ට් කියලා ඒ වැඩේ කරගන්න පුළුවන්. මම අර කිව්ව ඩොකියුමන්ට් ටික අප්ලෝඩ් කරාට පස්සේ ඔයගොල්ලොන්ට ටෙම්පරරි වැට් එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ ටැක්ස් රිටර්න් එකම හරියට සබ්මිට් කරලා තියෙනවා නම්. ඊට පස්සේ කස්ටමර් රෙජිස්ට්‍රේෂන් එකට ඕනේ කරන ඩොකියුමන්ට් ටික යාට දුන්නාට පස්සේ ඔයගොල්ලොන්ට ටැක්ස් එක ගෙවන්න වෙනවා. ටැක්ස් එක ගෙවන්න ආවට පස්සේ ක්ලියරින් ඒජන්ට් දීලා ටැක්ස් එක ගෙවන්නත් පුළුවන්. නැත්නම් මම අර කිව්ව විදිහට BOC Flex app එකෙන් ලේසියෙන්ම කරදරයක් නැතුව මේ ටැක්ස් එක ගෙවන්න පුළුවන්. ඉතින් ටැක්ස් එක ගෙවුවට පස්සේ ක්ලියරින් ඒජන්ට් එන්ට්‍රි එක දාලා ඔයගොල්ලොන්ට වාහනේ ක්ලියර් කරලා දෙනවා. වාහනේ ක්ලියර් කරගත්තට පස්සේ LC එක ඕපන් කරගෙන යනගේ නමට ෆස්ට් රෙජිස්ට්‍රේෂන් එක RMB එක හරහා කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ප්‍රොසෙස් එක වෙන්නේ. ප්‍රොසෙස් එක හරි සරලයි. සමහර තැන්වලදී ඔයගොල්ලොන්ට එක එක දේවල් කියලා වැඩිපුර මුදල් ගන්න පුළුවන්. ඔය වගේ දේවල් වලින් බේරෙන්න පුළුවන්. ඔයගොල්ලෝ හරියට මේ ප්‍රොසෙස් එක දැනගෙන ඉන්නවා නම් ඒ වගේම ෆුල් LC අරනවා. සමහරු ලොකු ලොකු වාහනගේ එද්දී අනිවාර්යෙන් අන්ඩර් වැලියු කරනවා. ඒතර අන්ඩර් වැලියු කරනවට වඩා පුළුවන් තරම් ෆුල් LC එකක් ඇරලා වාහනේ ගෙන්න ගන්න පුළුවන් නම් ඒක ලොකු වටිනාකමක් තියෙනවා. මම වෙනම වීඩියෝ එකකින් අරන් එන්න ෆුල් LC එකක සහ අන්ඩර් වැලියු එකක තියෙන වෙනස්කම මොකද්ද මේ අන්ඩර් වැලියු කරනවා කියන්නේ. ඒකේ තියෙන රිස්ක් එක මොකක්ද කියලා මම වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. එහෙනම් ජය වේවා.